දිව මහා සම්මතයේදී ඉර සඳ මිහිකත දෙවි උපදේදී. තිරකොට මහබත් ද්‍රා කල්පේදී නර ලොව ඔඩිස උපතක් සැදී. ඈත කල්පවරු සය මුල පැවති ජාත ජම්ම පිළි වෙල දෙවි තෙදැති. භූත වලාහක දෙවියන් තෙදැති වාතගිරි නම් නැගණියරු ඇති. සුද්ද මහ කෙළ නාග රජුන් එට සිද්ද වාහගිරි දෙවි ලද සරණට. දෙන්ඩ කීම මම සුංකර සඟ තුට වෙන්ඩ සරණ බැරි මහ කෙළ උරඟුට. භූම නාග රජ එවිට රොසින්නේ කාම ක්‍රෝධයට වෛර බඳින්නේ. නාම වාතගිරි නොදොර බැමින්නේ දෝම රොදොර විස හරිනු කියන්නේ. වන්දලයෙන් විස දෝම හරින්නේ සන්නි යක්ෂයා එවිට උපන්නේ. දෙන්න මිත්‍රතා පසව ගොසින්නේ ගන්න එකෙලි පුද එතන සිටින්නේ. ලකුණු එමහ කෙළ නාග රජුන්නේ දකුණ දලෙන් විස දෝම හරින්නේ. අකුණ විදුලි සැර සේම ගොසින්නේ ලකුණ ඔඩිසය එදයි උපන්නේ. නන්තෙද ඔඩිස යකුතෙද බලන් ඇති 500ක් පිරිවරයක් සෙන් ඇති. අංගං පිල්ලිද විනදොස දුරලති දුන් අවසරගෙන එපුරෙහි වැජඹෙති. නා ලොව නා රජ හැර විස දුමෙනා නාග ඔඩ්ඩියක් සෙන් උපදෙමිනා. රෝග නොයෙක් අනි විනදොස හරිනා යාග ඇදුරු දොන් කෙලි පුද ලබනා. එකල නාග ඔට් දෙස යකුරු තම පිරිවර සියගෙන රුසිරෝ.. බොජුනුත් ලැබ මියුරු සැම දීපය ගනී මැයි පුද පඬුරු. එකල ඔඩ්ඩියකෝ සේනාපති විය ලකල නොයෙක් තැන කෙළි පුද නැති විය. විකලව මෙන් සිත ආසිරිගත විය එකල නාග ඔඩ් ඩිසයකු චුත විය. විදුරු ගිරි විමන ඔඩ්ඩිස පුරේ යකා රොදොරො මරු වෙසක් ගතිමිනි කණ්ඩ යකා. සොඳුරු සිතින් මේ දොන දොළ පිදෙනි යකා එදොර දිගින් බැස වරසු නියං යකා. සක්වල පිට බලයි විගසෙන් එඬ යකා එක් සැනකින් මළ මිනියක් විකකකා. දුක් පිරිපත හැර මේ අතුරෙන් දැකා අග්නි දිගින් බැස වරසු නියං යකා. නාම වඩිග රට රජකම් කරන යකා පේම වඩන අප මුනිඳුගේ අනසලකා. සෑම සිව් බොජුන් සැවුලන් බෙලි නොඑකා යාම දිගින් බැස වරසු නියම් යකා. පාළු ගෙවල් තොම්මන්සල කවුළු දැකා ගෝරි හඬ දබර කරන තැනට යකා. මාළු සහ බොජුන් සැවුලන් බෙලි නොඑකා යාළු ලෙඩ හරින් නිරිතෙන් මෙපුද යකා දැකා. හිරන්ද නම් වනයේ ගොස් වැදුණු යකා එරන්තු බස දැක සිට ලෙඩ කරයි යකා. අරන් වඩිග කඬුවක් ඇස් වහනෙකා වරෙන් වරුණ බැස මේ පුදට ඔඩි යකා. අරණ දෙරණ තොටු පොළවල සිටින යකා සරණ අට දෙනෙක් බිසවුන් පිරිවරකා. මරණ භය භූත වෙවුලන් කරන යකා වරෙන් වයඹ බැස මේ පුදට ඔඩි යකා. සුසැරි නම් බිසව කුසයෙන් උපන් යකා විසිතුරු නයි බරණින් සැර සෙයි නොඑකා. දොස පිරිපැත ඇස මේ අතුරන් දැකා බැස සවුමෙන් වර මේ පුදට ඔඩි යකා. තොසා ජෝගි නයි වෙස් නව තාර යකා ගසා මිනි කෑමට යයි සිතේ යකා.. විශාල අසනයක් ඊශානයෙන් එන් මේ පුදට ඔඩියක්. අටකොණ වාසලේ දුම්මල් පහන් දැකා තුට කර මල් බුලත් සැවුලන් බිලි නොඑකා. අටකොණ වාසලේ දුම්මල් පහන් දැකා තොට කර මල් බුලත් සැවුලන් බිලි නොඑකා. අටවිසි මුනිඳුගේ අනුසස් බලෙන් යකා අටකොණ නොසිට බැස වරසූ නියම් යකා. තාහේ බාදාස් විනසෙල්ලොම් තම්බිරානේ ශ්‍රී දේව ගිනි දෙමළ පිල්ලි ඔඩ්ඩියා විනහැර ශරීරයෙන් ඉගිල ගන්නට බහෝ. ඕන් දේව ගිනි ඔඩ්ඩියා දේව රාම සිව සර බන්ධන රාමගිරි දේව සර අනින්තුරොන්දෝේශ්වර පාසාන ඔඩ්ඩියා ගින්නට බහෝ. ඕන් කාලප්ප සිව සරණ සිවනාත ඔඩ්ඩියා විනහැර ශරීරයෙන් ඉගිල ඔඩ්ඩි යක්ෂ භවන්තු රූප වෙලිවෙලේ සර්ව ශූන්‍යයන් ඉගිල රාජ ඔඩ්ඩියා ගින්නට බහෝ. ඕන් හ්‍රේන් විෂ්ණු ගිනි ගිනි පුලාඩි දේවා ගිනි ගිනි සර්ව යන්ත්‍ර මන්ත්‍ර සංහාර පුන්ද්‍ර නාරායනේ ගිඩි ගිඩි නමහක්. ඕන් හ්‍රීං ඉඩත්තුවාරෙන් දිෂ්ටි කයුම් කාමල පේසනී කෛර වර වර දිෂ්ටි ලගිනේ වෛවීරං ඔඩ්ඩි සිව සිවායනේ පුල පුල නමහක්. තාල භගවතෝ අරිෂ්ඨකාලී කාමල පේයොන් ඉරේ කට්ටු උඩත්තෝලොන් කයිවීර කට්ටු ගිනි ගිනි පෙරිය උඩ සෙල්ලොම් කට්ටු කට්ටු නමහක්. ඕන් පාවෙන්දු වෙක්කාලී වින ඉගිල ඊෂ්ඨ මෝහනී සරමදන ඔඩියා වින මුරංචි බහි පත්තු ගින්නට බහෝ. ඕන් ගෝන් සෙයිනාප්පෝ සෙයියාරොම් දුල්ල වක්කප්පෝ සූනියම් වන්නේරු ඔඩියා ගින්නට බහෝ. ඕන් රෙන් නාම් දේවනී වඩිග මුප්පත්තු ඔඩියා ශරීර ගිනි සකිලියානේ ගින්නට බහෝ. ඕන් නමෝ අසුර රජ්ජුරුවන් වහන්සේ රූප යන්ත්‍ර දස දහසක් ශක්‍ර භවනයට ඇරිය තැනේදී ශක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ දෙදෙව්ලොවට දෙවියන්ට දෙස් කොට අසුර රාම නම් යක්ෂණියගේ ඉදින්න ගෙන්නා තුන් මංසල පස් පැඟිරි දරින් ගෙනියන් කොට දේවසර තීන්දුව කපා ගැසූ කල්හි ඔඩ්ඩි වඩිග සූනියන් කැපි කැපි පෙරළී තීන්දුව තීන්දුව ඔඩ්ඩියා ගින්නට බහෝ. ඕන් දේවහා ශ්‍රීමාවතී හර්දයෙන් නිගිල සරපිල්ලි පාර බන්ධන කැපි ඔඩි පුලංචි කල්ලිට යම්පා කාරු ඔඩ්ඩියා පුලච්චි ඉගිල සරපිල්ලට ගිනි බහෝ.